හොඳයි යාළුවනේ අදත් ඔයාලා සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා ස්කේටෙක් ෂෝ YouTube channel එකට තවත් අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම අද කතා කරනවා Windows වල තියෙන තවත් feature එකක් ගැන. ඉතින් මම අද කතා කරනවා කොහොමද Windows 10 වල කොහොමද ලේසියෙන් මගේ voice එක record කරන්න කියලා. ඉතින් අපි අද වීඩියෝට යමු. වීඩියෝට යන්න කලින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. හොඳයි අපි අද වීඩියෝට යමු. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක Windows 10 වලින්ම දෙන ऑप्शन එක තමයි ඔයගොල්ලන්ට පුළුවන් මෙතන search bar එකට ගිහිල්ලා voice recorder කියලා search කරන්න. voice recorder කියලා search කරාට පස්සේ අර මෙතනින් voice recorder Windows 10 voice recorder app එක පෙන්නයි. අන්න ඒක click කරන්න. ඉතින් මේක තමයි Windows 10 වල පහසුවෙන් මගේ voice එක capture කරන්න පුළුවන් විදිය. ඉතින් මේක අපිට සමහර YouTube කරන කට්ටියට වැදගත් වෙයි. සමහරවල්ලාට ඔයාගේ mic එක එහෙම වැඩ නැත්තම් මෙතනින් ඔයාලා පුළුවන් ගිහිල්ලා test කරන්න මේ තමන්ගේ mic එක වැඩ නැද්ද මොකද්ද ප්‍රශ්නේ කියලා එහෙම. ඒක ටෙස්ටිං වැඩ වලටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් හොඳ quality එකේ මේකේ voice එක record කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට පුළුවන් මේක වැඩ කරන හැටි පෙන්වන්න. ඔයාලට පුළුවන් මෙතනින් මෙන්න මෙතනට ගිහිල්ලා මේක click කරන්න. මේ නිල් පාට තැන click කරන්න. click කරාට පස්සේ මේ විදිහට ඔයාගේ voice එක capture වෙන්න ගන්නවා. voice එක capture වුණාට පස්සේ time එකත් එක්ක voice එක capture වෙනවා. ඉතින් මෙතනින් අපිට නම් මේක stop කරලා දැනට නවත්ත ගන්න පුළුවන්. ඒ වගේ තමයි ඔයාලට ආයෙසරයක් voice එක capture වෙන්න ගත්තාම මේ විදිහට කරන්න පුළුවන්. ඒ වගේ මෙතන පුළුවන් ආගේ voice එක දැන් record කරලා ඉවර නම් මෙතනින් stop කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මේක voice එක record වෙන මම මෙතන recording එක දාලා පෙන්නන්න. මම click කරාට පස්සේ මේ විදිහට ඔයාගේ voice එක capture වෙන්න ගන්නවා. voice එක capture වුණාට පස්සේ time එකත් එක්ක voice එක capture වෙනවා. ඉතින් මෙතනින් අපිට නම් මේක stop ආට ආයෙසරයක් මම හිතනවා මේ ඔයගලට ඒක ඇහෙන්න ඇති රෙකෝඩ් වෙච්ච එක. ඉතින් ඒ වගේ තමයි ඔයාලට මම මෙතන ගොඩක් තියෙනවා. මම මේ රෙකෝඩ් කරපුවා තමයි මෙතන ගොඩක් තියෙනවා. මම මේ වොයිස් රෙකෝඩ් කරපුවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් ඔයාගේ වොයිස් රෙකෝඩින් එක මෙන්න මේ 33 අකට කියලා ක්ලික් කරලා open file location එකට ගිහිල්ලා මෙතනින් ඔයාලට ගන්න පුළුවන් ඔයා රෙකෝඩ් කරපු හැම එකක්ම රෙකෝඩින්. ඒ වගේම මෙතන තව ඒගොල්ලෝ පොඩි ඔප්ෂන් වගේකුත් දීලා තියෙනවා. මේක මේ rename කරන්න, ඒක තමයි delete trim කරන්න, ඒක තමයි මෙතන share option එකකුත් දීලා තියෙනවා. ඉතින් මේක Windows 10 වල voice record කරන්න පුළුවන් පහසුම ක්‍රමය. ඉතින් මම හිතනවා Windows 10 වල මේ option එක තෝරට ගොඩක් වැදගත් වෙන්නේ. වීඩියෝ වලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා හිතනවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ like කරන්න. ඒ වගේ තමයි අකරි ගැටලුවක් තියෙනවා පහලින් comment එකක් දෙන්න කියලා කියනවා. ඒක තමයි යාළුවන්ට බාන්න share කරන්න. ඒ වගේම අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් මම අද ඔයගොල්ලන් සම්බ ගන්නවා. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.